ඔන්න ඉතින් අපේ සුදු පුතාවත් පැක් කරගෙන අපි මේ ඩුබායි යන්නයි සූදානම් වෙලා ඉන්නේ. ඔයාලට හිතාගන්න පුළුවන් මේ බෑග් එක කාගේද කියලා. ඒ වගේම තමයි මේ බෑග් එක කාගේද කියලාත් ඔයාලට හිතාගන්න පුළුවන් නේද? ඉතින් අපි මේ උදේ පාන්දරම නැගිටලා ලෑස්ති වෙලා ඉන්නේ එයාපෝට් එකට යන්නයි අපි හදිසියෙන් දාගත්ත ඩුබායි ගමන යන්න. Here is Sai. Hi, Sudhupata. Say hi to everyone. ඉතින් මං හැමතිස්සෙම හදිස්සියේම යන ගමනක් කියලා කියන්නේ අපිට වීසා එක රෙඩි වෙලා ආවේ අන්තිම මොහොතේ. ඉතින් අපිට එතකන් හරියටම ෂෝ එකක් තිබ්බේ නැහැ මොකද අපේ වීසා එන්න ටිකක් ලේට් වුණා. ඉතින් අපි ප්ලෑන් කරන් හිටියේ හරි ගියොත් එහෙමයි මොකක් හරි වුණොත් ඒකටත් සූදානම් වෙලා හිටියේ. ඉතින් මේ දැන් අපි වාහනේ එයාපෝට් එකට යන ගමන් ඉන්නේ. ඉතින් සුදු පුතාව කොහොම හරි එන්ටර්ටේන් කරගෙන එයාවත් චියර් අප් කරලා ෆ්ලයිට් එකට කලින් එයාව සතුටින් තියන්න තමයි මම මේ උත්සාහ දරන්නේ. ඉතින් අපි දවස් 3-4කට වගේ යන හින්දා අපේ කායක මෙන්න මේ පාකින්ගෝ කියන කාස් පාක් කරලා ටුවර්ස් යන්න පුළුවන් තැනක් තමයි මේක. ඉතින් එතන අපි පාක් කරලා දැන් මේ එයාපෝට් එකට ඇතුල් වෙන්න තමයි සූදානම් වෙලා ඉන්නේ. ඉතින් හරි පහසුයි අපේ වාහනේ අපිට එතන කවුන්ට් එකට දීලා බෑග්ස් ටික අරගෙන එන්න තමයි තියෙන්නේ. ඉතින් ප්‍රවේශමෙන් යාලා බලාගෙන ඉන්නවා අපේ වේකල්ස් ඔක්කොම අපි ඇවිල්ලා ගන්නකම්. ඇත්තටම කිව්වොත් මේ සුදු පුතා නිදා ගන්න ටයිම් එක. ඉතින් එයා ගමනේ යනකොට ඇත්තම කිව්වොත් සමහරක් බබාලා ඉන්නවා ගමනේ යනකොට නිදා ගන්න. අපේ සුදු පුතා ගමනේ යනකොට නිදා ගන්න කැමති නැහැ. එයා ආස වටපිට බල ගොඩක් එක්ස්ප්ලෝර් කර යන්න තමයි එයා ආස. ඉතින් ඒකින්ද එයාට කොච්චර දැන් ඔය ලොකු මහත්තයෙක් වගේ එයාගේ ජූස් එක බොන ගමන් තමයි ඉන්නේ. මුළු දිගටම ඔක්කොම සෙකියුරිටි ක්ලියර් වෙලා එනකම් එයා ඔය ජූස් එක බිබී තමයි හිටියේ. ඉතින් කොහොම හරි වන්න දැන් අපි සෙකියුරිටි ක්ලියර් වෙලා ගේට් එක පැත්තට යන ගමන් තමයි ඉන්නේ. ඇත්තම කිව්වොත් අපි මේ වෙනකොට ගොඩාක් පරක්කු වෙලා හිටියේ. අපිට ෆයිනල් කෝල් එකක් දීලා තමයි තිබ්බේ. ඉතින් අපි ටිකක් බය වෙලා හිටියේ. ගොඩාක් පැනික් වුණා. ඉතින් ඒ ටික ක්ලියර් වෙලා එනකොට කිසිම වීඩියෝ එකක් ගන්න බැරි වුණා. මං බබාව වඩාගෙන දුවගෙන තමයි ගේට් එකට ගියේ. ඇත්තම කිව්වොත් තව චුට්ටක් පහ වුණා නම් සමහරක් වෙලාවට අපිට ෆ්ලයිට් එක මිස් වෙන්න තිබ්බා. ඉතින් අපි මේ සැරේ ඩුබායි ෆ්ලයි කරන්නේ එයාරබියා එකේ. ඉතින් දැන් අපි එයාක්‍රාෆ්ට් එකට ඇතුල් වෙලා තමයි මේ දැන් ඉන්නේ. ඉතින් එයාරබියා මේ ෆ්ලයිට් එකේ බිස්නස් ක්ලාස් එහෙම නෑ. හැබැයි අපි ඉන්නේ ෆ්‍රන්ට් රෝස් 3න් දෙවනි එකේ මට මතක විදිහට දෙවනි රෝ එකේ. ඉතින් ඒ ටික තමයි ටිකක් හොඳ හරියට තිබ්බේ. ටිකක් ටයර්ඩ් වැඩි, ටිකක් හුස්ම ගන්න අපහසුයක් වගේ දැනුණා. මොකද ඒ කියන්නේ ෆ්ලයිට් එක ටිකක් පොඩි. ඒකින්ද ගොඩක්ම මේ කම්ෆර්ටබල් ෆ්ලයිට් එකක් වුණේ නැහැ. ඒත් ඉතින් කොහොම හරි සුදු පුතාවත් නිදි කරගෙන ෆ්ලයිට් එකේ බොහෝ
වෙලාවක් සුදු පුතා නිදාන් හිටියා. ඒක හින්දා අපිට ගැටලුවක් වුණේ නැහැ. හැබැයි මුල් ටිකේ නම් එයා ටිකක් ෆසි වුණා කියන්නේ එයා ආසාව වැඩිකමට ඒත් ඉතින් අපි අතේ තියාගෙන එක තැන තියන් ඉන්න පැණි ගොඩක් වෙලා ඒක හින්දා මටයි හස්බන්ඩ්ටයි දෙන්නටම අමාරුයි. ඒත් ඉතින් කොහොම හරි අපි දෙන්නා මැනේජ් කරගෙන මේ ගමන සාජ එයාපෝට් එකට වෙනකම් ඔන්න ආවා පරිස්සමට සුදු පුතයි තාත්ති අම්මි. ඉතින් අපි ගොඩ කාලෙකට පස්සේ නයිට් ෆ්ලයිට් එක යන්නේ. ලස්සනට ලයිට්ස් එහෙම දැක්කා. සිටි එක ඔක්කොම උඩින් ඉඳන් ලස්සනට පෙවුණා. සිටි ලයිට්ස් ඔක්කොම. ඉතින් ගොඩ දවසකින් තමයි අපි නයිට් ෆ්ලයිට් එක යන්නේ. ගොඩක් වෙලාවට ෆ්ලයි කරේ ඩේ ටයිම් එකේ. ඉතින් ටිකක් වෙනසක් දැනුණා. ඒක හින්දා. ඉතින් දැන් මේ සාජ එයාපෝට් එකට අපි ලෑන්ඩ් කරා විතරයි. ඕන දැන් අපි එළියට යන්නයි හදන්නේ. ඉතින් අපි ලස්සන හමුවීමක් බලන්න තමයි දැන් සූදානම් වෙලා ඉන්නේ. මොකද සුදු පුතයි එයාගේ අම්මාචි මීට් වෙන්න තමයි මේ දැන් යන්නේ. අපි බලමු එයාලා කොහොමද ආයමත් ගොඩ දවසකට පස්සේ දැක්කහම මොන වගේ රියැක්ෂන් එකක් තියෙයිද කියලා. සමහරක් වෙලාවට අපි කියනවනේ ගොඩාක්ම ජීවිතේ දේවල් ප්ලෑන් කරන්න එපා කියලා. ඒ කියන්නේ අපි කොච්චර ජීවිතේ දේවල් ප්ලෑන් කරත් සමහරක් වෙලාවට අපේ දෛවයට ඕන විදිහට තමයි දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් අපි ලස්සනට මේ ටුවර් එකත් ප්ලෑන් කරා. ඒ වුණාට අපේ ලගේජස් ඇත්තටම කිව්වොත් ලගේජස් දෙකක්ද කොහෙද එන්න පරක් වුණා. කොහොම හරි මිස්ප්ලේස් වෙලා තිබිලා තියෙන්නේ. ඉතින් පැය දෙකකට කිට්ටු වෙන්න එකමාරක් කිට්ටු වෙන්න අපි එතන හිටියා. ඉතින් ඒ කරදරේට මුහුණ දුන්නාට පස්සේ දැන් ඔන්න අයියව තමයි හම්බ වෙන්නේ මේ මුලින්ම. Hello, look who's here. Hi. Hi, mommy. Mommy. Hi, mommy. ඉතින් මේ සුදු පුතාගේ ආදරණීය අම්මාච්චිගේ හමුවීම දැක බලාගන්න මායි මගේ හස්බන්ඩ්ුයි දෙන්නම මාරම ආසාවෙන් හිටියේ. මොකද ඒ දෙන්න ගොඩාක් කල් ආදරෙන් හිටියා. ඉතින් ඒ දෙන්නව වෙන් කරෙත් බොහොම අමාරුවෙන් වෙන් වුණේ. ඇත්තම කිව්වොත් සුදු පුතාට තේරෙන්නේ නැති හින්දා හොඳයි. නැත්නම් ඉතින් ලොකු දුකකට තමයි ආපත් වෙන්නේ වෙන්වීමෙන්. ඉතින් අපි උත්සාහ කරන්නේ හැම වෙලාවෙම පුළුවන් හැම වෙලාවෙම ඒ දෙන්නව මුණ ගැස්සන්න. Reunited with Ammachi. Sudhu putha Ammachit ekka. Ammachi mami sellam badu aragena Sudhu puthata. Anne. ඔයාලට පේන්න ඇතිනේ අම්මාච්චිගේ සුදු පුතාගේ මුණවල් වලින් ඒ දෙන්නගේ හමුවීම කොච්චර ඒ දෙන්නට සතුටක් ගෙන දුන්නද කියලා. තව චුට්ටේකින් ඔක්කොම පෙරලලා දාන්න හදන්නේ. කිව්වා නේද අම්මාච්චි? Naughty.
ඔන්න ඉතින් අම්මගේ බත් කටක් කාලා තමයි අපි මේ නිදාගන්න සූදානම් වෙන්නේ. මොකද හෙට දවස ගොඩක්ම කාර්යබහුල දවසක්. මොකද අපි පොඩි දවසකට ඉන්න ආපු හින්දා අපි හෙට ඩුබායි යනවා. ඉතින් ඩුබායි ගිහිල්ලා මොනවද වුනේ කියලා බලන්න ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමම්ම ඔයාලා හැම දෙනාටම ගොඩක් ස්තුතියි මේ වෙනකම් වීඩියෝ එක නරඹුවාට. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකම් ඔයාලා හැම දෙනාටම ආදරේ. චාෝ.